Eway online channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් අලුත් වීඩියෝ එකක් කරගෙන ඔයාලා ළඟට ආවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ commercial bank online banking වල තවත් පියවරක් තියලා තියෙනවා. ඉතින් WhatsApp banking කියලා. ඉතින් මෙන්න මේ WhatsApp banking option එක කොහොමද හරියටම use කරන්න කියලා. ඉතින් ඔයාලට මේකෙන් උදාහරණයක් ලෙස කියනවා නම් ගිණුම් ශේෂය check කරගන්න පුළුවන්. online ගිණුමක් විවෘත කරගන්න පුළුවන්. fixed deposit rate බලන්න පුළුවන්. ඒ වගේම තමයි check පොත් ඉල්ලන්න පුළුවන්. ඉතින් මේ වගේ මෙකි නොකි ගොඩක් දේවල් ඔයාලට මේකෙන් කරගන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා නැතුව ස්ක්‍රීන් රෙකෝඩ් එකට ගිහින් බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් මේකට පොඩි SMS එකක් දාන්න තියෙන්නේ WhatsApp එකට. මම ඒ නම්බරෙත් ඉස්සරහට ස්ක්‍රීන් රෙකෝඩ් එකේ දීව පෙන්නන්න. ඔයාලත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම මතක ඇතුව bell icon එකත් click කරලා තියාගන්න. ඔයාට අලුත් වීඩියෝස් ආපුවාම ළඟටම ගෙන්න ගන්න. ගිහින් බලමු ස්ක්‍රීන් රෙකෝඩ් එකට කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. right. මුලින්ම අපිට මෙන්න මේකට ආවට පස්සේ කමර්ෂල් බැංක් මෙන්න මේ නම්බර එකට 071.335.33.53 කියන අංකෙට අපි WhatsApp message එකක් දාන්න ඕනේ. ඉතින් hi කියලා message එකක් අපි මේක save කරලා ඉවරලා ඉස්සෙල්ලාම කමර්ෂල් බැංක් මෙන්න මේ WhatsApp banking එකට මෙන්න මේ විදිහට මම දානවා. ඉතින් දැම්මට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මාධ්‍ය සිලෙක්ට් කරන්න වෙනවා. ඉතින් ඉංග්‍රීසි සිංහල දෙමළ මේ මාධ්‍ය තුනෙන්ම ඔයාලට භාවිතා කරන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ සිංහල කියන ඔප්ෂන් එකෙන් පෙන්නන්නම් ඔයාලට ලේසි වෙන්න. ඉතින් ඊට පස්සේ ඔන්න කොන්දේසිය බැලීමට අපිට මේක තහවුරු කරන්න පුළුවන්, ප්‍රතික්ෂේප කරන්න පුළුවන්. ඉතින් තහවුරු කරොත් එහෙම අපිට ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් ඉදිරියට ආවට පස්සේ එක ඔබලා ඒ කියන්නේ එක කියලා ටෙක්ස්ට් එක දාලා ඉතින් ගිණුම් ශේෂය බලන්න පුළුවන්. ගම්දිනු විස්තර, චෙක් පොත්, පොලි අනුපාත, විනිමය අනුපාත, commercial bank digital, නව ගිණුමක් කරමන ණයින් ලීම් ඉවත් වන්න කියලා මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ පහසුවෙන්ම මෙන්න මේ අංකය අදාළ අංකය සිලෙක්ට් කරන්න. ඉතින් මම එක ඔන්න මේ විදිහට සිලෙක්ට් කරා. සිලෙක්ට් කරලා මම සෙන්ඩ් කරන්න යන්නේ. අපි බලමු. ඉතින් සෙන්ඩ් කරාට පස්සේ මෙන්න මේ විදිහට එනවා තහවුරු කිරීමට ගන්නවා වේ ජාතික හැඳුනුම්පත හෝ විදේශ ගමන් බලපත්‍රය ඇතුළු කරන්න කියලා. ඉතින් මේකට මම මගේ ID නම්බර එක ලබා දෙනවා. ඉතින් මෙයාලා ඉස්සෙල්ලාම මේ රෙජිස්ට්‍රේෂන් ප්‍රොසෙස් එක කන්ටිනියු කරගන්නයි මේ විස්තර අහන්නේ. ඉතින් මම මේ විදිහට identity දුන්නා. ඔබගේ ගිණුමට ප්‍රවේශයකට ඔබ WhatsApp banking සේවාව සමග ලියාපදිංචි යුතුයි කියලා අවිල්ලා තියෙනවා. ඉතින් මේකට ලියාපදිංචි වෙලා නැත්තම් මෙන්න මේ විදිහට තමයි ලියාපදිංචි වෙන්නේ. ඉතින් මම ලියාපදිංචි වන්න කියන එක දෙනවා. ඊට පස්සේ ඔන්න ওই විදිහට OTP එකක් එනවා. කියන්නේ SMS එකක් ඔයාගේ registered number එකට. ඉතින් එන්නේ නම්බර එක මෙතෙන්ට ඇතුළත් කරලා ඔයාට යවන්න ඕනේ. මෙන්න මේ විදිහට message එකෙන් මම ඒකත් යවනවා. right. ඔන්න ඔය විදිහට මම message එක දැම්මා. ඉතින් මොහොතක් රැඳී සිටින්න කියලා එනවා. ඔන්න ඊට පස්සේ ආයසරයක් OTP එකක් ආවා. ඉතින් ඊට පස්සේ ආයසරයක් මම මේ OTP එක ලබා දෙනවා. ඉතින් මම දෙපාරක් මෙතෙන්ට ලබා දෙන්න යන්නේ. මොනවා හරි OTP එකක් කිව්වොත් ඔයා අනිවාර්යෙන් දෙන්න ඕනේ. ඉතින් මම ඒ OTP එකත් ලබා දුන්නා. ඔන්න දැන් අපිට තියෙන පවතින ශේෂය සහ ඒවට එකට ස්තුති කරලා ඔන්න අපිට එනවා මේක රෙජිස්ට්‍රේෂන් සක්සස් වුණාට පස්සේ. ඉතින් දැන් ප්‍රධාන මෙනුවට යන්න නම් අංක 1 ඔබන්න පුළුවන්, අංක 2 දෙන්න පුළුවන් අපිට මේකේ ඉවත් වෙන්න. ඉතින් අංක 1 දීලා මම මෙසේජ් එකක් දානවා. ඊට පස්සේ ඔන්න දැන් ආයෙසරයක් අපේ ප්‍රධාන මෙනුවට ආවා. ඉතින් අපි බලමු දැන් මේකේ කොහොමද ඔයා වැඩ කරගන්නේ කියලා. ඉතින් මම දැන් ගණන්දර විස්තර කියන එකට යන්න ඉස්සෙල්ලා මම අංක එකට ගියා. ඉතින් ගණන්දර විස්තර වලට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට OTP එකක් එනවා. ඉතින් ඒ OTP එක මෙතෙන් ලබා දෙන්න ඕනේ. ඔයාගේ ෆෝන් නම්බර එක ළඟ තියෙන්න ඕනේ අනිවාර්යෙන් මේ වැඩේ කරන්න. ඉතින් ඔන්න ඔයා අන්තිමටම කරපු transactions ටික මේ විදිහට බලා ගන්න පුළුවන් මේ WhatsApp banking හරහා. ඉතින් මේක ගොඩක් දුරට ඔයාට බස් එකේ කෝච්චියේ සහ ඕනම තැනක යනින් යමින් ගමන් ටට්ටක් ගාලා ඔයාට පොඩි වැඩ ටිකක් කරගන්න ගොඩක් වටිනවා අනිවාර්යෙන්. මොකද WhatsApp banking එකෙන් ඔයාට password ගහලා log වෙන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට ඒ විස්තර බලා ගන්න පුළුවන්. ඊට පස්සේ නැවතත් අපිට අංක 1 ගැව්වොත් ප්‍රධාන මෙනුවට යන්න පුළුවන්, 2 ගැව්වොත් ඉවත් වෙන්න පුළුවන්. ඉතින් මම අංක 1 ගාලා මෙන්න මේ විදිහට ප්‍රධාන මෙනුවට යනවා. ඉතින් අපි බලමු ඊළඟට මොන වගේ ඔප්ෂන් එකක්ද අපි චෙක් කරන්න කියලා.
ඉතින් පොලේ විනිමය අනුපාත කමර්ෂල් බෑන්ක් ඩිජිටල් ගිණුමක් කරවන්න ඒ ඔක්කොම පුළුවන් මෙතන. අපි මේකට අපි සිලෙක්ට් කරගමු මොකක් හරි. right මම අංක 6 කමර්ෂල් බෑන්ක් ඩිජිටල් කියන එකට යනවා. ඉතින් ගියාට පස්සේ වන්න ඔයාට පුළුවන් මෙන්න මේකෙන් තනියම ලියාපදිංචි වෙන්න යන්න මෙන්න මේ විදිහට ලින්ක් ලබා දෙනවා යාලා. ඉතින් උපදෙස් ලබා ගන්නත් මෙන්න මේකේ ලින්ක්ස් තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් අන්නේ ලින්ක් එක පාවිච්චි කරලා ඔයාට ගිහිල්ලා රෙජිස්ටර් වෙන්න කමර්ෂල් බෑන්ක් ඩිජිටල් එකට. හරි. ඊළඟට අපි බලමු මේකේ නව ගිණුමක් කරබන්න කියන එකට අපි පොඩ්ඩක් විශ්ින් බලමු. ඉතින් අංක 7 මම ඒක දාලා SMS එකක් දෙන්න. ඔන්න අපිට ගිණුමක් යොද කරන්නත් ලින්ක් එකක් අපිට ලබා දෙනවා. ඒ වගේ උපදෙස් ගන්න මෙන්න මෙතන ලින්ක් එකක් ලබා දෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට හරිම පහසුවෙන් මේ දේවල් කරගන්න පුළුවන්. ගිණුමක් නැති කෙනෙක්ට මේ විදිහට ගිණුමක් විවෘත කරගන්න පුළුවන්. right. ඊළඟට බලන්න ආයේ අංක එක ගහලා ප්‍රධාන මෙනුවට ගියා. ඊට පස්සේ අපි බලමු තව මොනවද මේකේ ඔප්ෂන්ස් තියෙන්නේ කියලා. කාර්යබහුල කෙනෙක්ට මේක ගොඩක් වටිනවා. ඉතින් මම අංක 8 ණයයිලීම් කියන තැනට ගියා. ඉතින් මේකේ ණයයිලීම් කියන තැනට ගියරස සැලසුම් කරන නිවාස ණයද පුද්ගලික ණයද ලීසින්ද ප්‍රධාන මෙනුවට යන්න පුළුවන් ආයි ඉවත් වෙන්න පුළුවන්. ඉතින් මේකෙන් අපි පුද්ගලික ණය කියන ඔප්ෂන් එකට මම පොඩ්ඩක් ගිහින් පෙන්නන්න. ඉතින් මෙන්න මේ විදිහට ඉල්ලුම් කරන්න අංක 1 දාන්න කියලා එනවා. ඉතින් මේ වගේ විස්තරයක් අයියා ඔයාට ඉල්ලුම් කරගෙන ඔහොම ඉදිරියට යන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට ඔප්ෂන්ස් ටික පෙන්නන්නේ ඔයාලට. ඉතින් ඔයාලට මේ වගේ ඇතුළට සිංහලෙන්ම යන්න පුළුවන් ලංකාවේ කෙනෙක් නම්. ඉතින් ඔයාලට සිංහල ෆැමිලිය නැත්තම් ඔයාලට පුළුවන් ඉංග්‍රීසි වලට මේකේ මාරු වෙන්නත්. ඉතින් මේ විදිහට අපිට ණය පහසුකම් ලබා ගන්නත් හරිම පහසුවෙන් තියෙනවා. ඉතින් මේකේ සම්පූර්ණම ඉස්සරහට ගියොත් එහෙම ඔයාලට තව ඉස්සරහට ස්ටෙප්ස් වල එක එක දේවල් ඉඳයි. ඉතින් ඔයාලට එන්නේ දේවල් ලබා දෙන්නයි තියෙන්නේ. හරිම පහසුයි මේ වැඩේ කරගන්න විදිය. මම දැන් අංක 3 ගහලා ඉවත් වෙනවා. ඉතින් අංක 3 ගහලා ඉවත් වෙන්න මම වෙන්න මේ විදියට තමයි කමර්ෂල් බෑන්ක් සම්බන්ධවට ස්තුතියි කියලා මෙන්න මේ විදියට මේක එක්සිට් වෙනවා. මම දැන් හිතනවා ඔයාලට හොඳ අයිඩියා එකක් එන්න ඇති කියලා මේ වැඩේ කරගන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේ විදියට ඔයාලට ගැටලුවක් තියෙනවා අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න මම අනිවාර්යෙන් ඔයාලට රිප්ලයි කරනවා. ඒ වගේ තමයි ඔයාට නවතත් කියන්න තියෙන්නේ අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, තව කෙනෙක්ට පාරේ ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ වැදගත් වීඩියෝස් මගේ channel එකේ ඕන තරම් තියෙනවා ඔයාලට බලන්න පුළුවන්. වීඩියෝස් 140ක් 50ක් කිට් වෙන්න දැන් මගේ channel එකේ ඔයාලට අනිවාර්යෙන් දැක ගන්න හම්බ වෙනවා. ඉතින් ගිහින් එන්නම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක් අලුත් වීඩියෝ එකකින් හම්බ